Audio Jungle. Walat me video klik kerake ini aniwarang walat business idea karena balapurutu yang ini video balan ya. Walat mata kita mang istilah video yang gini awam, kohomade mulai ke video mat daran netu business karena kita business pahagnya nengin awam. Iya bagi utama ini business pahwa walat side business ya kasih nun kerake nene pulwa. Iya nene walat tamat education dek kari, iya menata gula business ya kari karena awam walat e business ya kerake nene pulwa. Ada mang walat gini halat ini bagi business pah kan nih me. Mulai ke bisnis ekosistem kerjaan anu puluhan, mulai ke bisnis kerjaan anu puluhan, bodi bidang mat darle kan, bodi mulai ke bidang mat darla, walau me bisnis kerjaan anu puluhan, wedagat me kita me bisnis dahai tiye na, Lanka we dina ta trending me pahajin, ekenni Lanka we dina ta wasata we di me pahajin, bisnis dahai gan tama kata karan anu, eva ke mutuai me gudak dina me bisnis patang ganat na, ena Lanka gudak kawa kasih tiye na ulun customer sila lagan na me bisnis ek patang ganat, ena yang ada bi video kita. Selain itu juga ada pihak takaran ini Lanka ya dengan itu medium, awasita ya pautnya, karena honda mah micro jobs dahyak gana. Mami itu na mulai kasih na padaran kerja di ini mulai ke video ini, karena ini media selain video itu mah description ini paling dah latihan lah. E video ini mang kata kerja, kalau mulai ke video mah netu ya karena orang nikam mah patang kan buang business pahaknya itu mah istilah kata kerja. Eket mang business jagain kata kerana meme kategori kira ini business jagain. Mangga tak kata kerana nani business dekawa ki tawat business dahyakgan. Itu orang meko alat, alat puri vidha mat daran nene. Mak ayat business seka patangkan nene. Mak business seka patangkan nene gula tisra dekaran nene. Orang ikmani mu sukses nene gulaam business dahyakgan. Tama mang kata kerana nani. Paling ni business seka tama yoga center kuar patangkan nene gulaam. Mak yoga center patangkan nene gulaun te puri yoga biliman denumak tinoni. Mangga takaran mereka denumak tiada katiti ramu ini. Mihema yoga yoga pilih mana denumak neti katiti unat yoga center patangan buluang. Walat itu ata mihema yoga pilih mana denumak tiada kene sambandh kalla. Walak business sega digatuma keragian buluang. Itu takaran business sek walat buluang yoga pilih mana denumak tiada kaulat kudgelek mih business sega sambandh kalla. Walak business sega digatuma keragian. Walat mih yoga center keran gula kloku ida pramana tiada. Walat mih yoga center guastu patangan buluang. Eh mana netang orang ada, mereka ada alam, idep pasubim netang orang ada, elimahan patang orang orang ada, mereka diketam kerangnya ni pulua, godak adu piri baking, ikmani mus sahaja ni pulua business kerana kita mami yoga center kita kaya ni, mana dewi ni ada mereka ada alat ini, function ni event organise, Lanka godak dene ke function dina, ikan parties, eva ke mana birthday party, wedding, eva ke dewal dina, abe mereka lontar, mereka wedding ni ada party yang arrange kerana denu makna, eh mana netang mereka lontar bela awak ni. Mereka ke dewan lontar aniwaring, orang lontar samband dewi ni buluang. Samband dila orang lontar yang ni bunuh la bagat teamnya, kemana itu? Orang tarik bagat tak kipu dengan orang dihil lah. Mereka lontar awak setiap itu kalla orang taking gana khayakan buluang. Lanka ni gudah kerjut me business sega. Ikan function dan event organise kini ke orang lontar yang dihil lah. Pulam party ak arrange kalla orang lontar awak se berdua di renta utte kerja dihil lah. Eh, ini nanti wedding, ya arrange kalla. Jika kita nanti birthday party sahaja dewan, arrange kalau golon dah, gana kuhagana pulua. Jika kita nanti Lanka jangan godak dengan celebrate kan functionnya, tamai me whole festival kiri kene. Walau pulau me whole festival lekad, arrange kalla, egalon tu sambandel egalon tu awasakan upaga nadi diila, gana kuhagana pulua. Ila kita memang katakan travel agency. Walau me travel agency, mungkin katakan orang whole balai. Travel agency kerana gudak sali tienno nikelati. Hebat gudak, hem sali netu na travel agency kerana patangan guluang. Mungli kosin war guluan travel agency guide kerne kosin, ekne kosin patangan guluang. Iri pas sega warta diketam kerengan ana guluang. Tolong guluang me travel kerne katir awasnya. Badua di laba dini. Udah nak kosin gua kamera, eva kita bag, tent warga dewal warta renta utter laba dini guluang. Iri pasu ada bulu ame travel agency, ogolong ke agency, app kari website tak kari, ekaran ni itu anu bulu ame patkali iri pasu alat meka online na, kerangan anu bulu. Itu kotu alat meka ogolong ke me travel agency online de, jana. Anjir itu ogolong bulu ame travel agency thawat piya takaran orang, natural travel te anak kat tiada, ogolong tu sahaya anu bulu kene udah anu kasih kuun tu me, Lanka ini kene Singapura, Rantara ekaran ni orang, ogolong travel agency harata mai jana. Itu orang orang package jatine package jaga package orang orang terangkan lah.
ඒ පැකේජ් ජරා ගිල්ල ඒගොල්ලන්ට සංචාරය කරලා එන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක්ම මේක ව්‍යාප්ත වුණාට පස්සේ තමයි මේක මෙතන යන්න ඕනේ. ඔයාලට මේක පොඩි පීවරකින් පටන් අරන් ඉස්සරහට කරගෙන යන්න පුළුවන් හොඳ බිස්නස් එකක් වෙයි. ඊළඟ තමයි ෆාස්ට් ෆුඩ් ෂොප් එක. ලංකාව ගොඩක් දෙනෙක් ශරීරයට අහිතකරුණත් මේ ෆාස්ට් ෆුඩ් කියන දේ ආහාරයට ගන්නවා. ඔයාලට පුළුවන් මේ ෆාස්ට් ෆුඩ් ෂොප් එකක් පටන් ගන්න. මේකත් අර ඉස්සෙල්ල කිව්ව ජොබ්ස් දෙන වගේම පොඩ්ඩක් يعني පොඩි පිරිවැයක් දාලා මූලික මට්ටමේ පටන් ගන්න ඔයාලට මේ බිස්නස් එකක් දියුණු කරගෙන යන්න පුළුවන්. ඔයාලට මේ ෆාස්ට් ෆුඩ් ෂොප් එක වෙනම් පැත්තකින් පටන් ගන්න පුළුවන්. ඒ කියන්නේ හෙල්දි ෆුඩ්. ඒ කියන්නේ ශරීරයට අහිතකර නැති ආහාර ඔයාලට මේකේ අලෙවි කරන්න පුළුවන්. රයිට්. ඒ වගේ ඔයාලට විශේෂිතුන ආහාර කට්ටලයක් මේ දාලා පටන් ගන්න පුළුවන්. අර ඉස්සෙල්ල කිව්ව ට්‍රැවල් ඒජන්සි වගේම ඔයාලට මේ ෆාස්ට් ෆුඩ් ෂොප් එකත් ඔන්ලයින් ක්‍රමයටදී කරගෙන යන්න පුළුවන්. ඒකෙන් ඔයාලගේ බිස්නස් එකේ දැන් තියෙන තත්ත්වයට වඩා ගොඩක් සක්සස් වෙන්න තියෙන ඉඩාල වැඩි. ඒ වගේම තමයි ඕගොල්ලොන්ට මේ ෆාස්ට් ෆුඩ් ෂොප් එක කරනවා නම් අනිවාර්යයෙන්ම ඩිලිවර් කරන්න ඕනි. ඒතකොට ඩිලිවර් කරන අවශ්‍යතාවය ඇති වෙනවා. ඔයාලට මේකෙම අනු බිස්නස් එකක් වශයෙන් ඔයාලට ඩිලිවර් සර්විස් එකකුත් පටන්ගෙන යන්න පුළුවන්. ඒතකොට ඕගොල්ලොන්ගේ ෆාස්ට් ෆුඩ් ඩිලිවර් කරන්න වෙනම ඒ කියන්නේ ඕගොල්ලොන්ගේම කියලා ඩිලිවර් සර්විස් එකක් තියෙනවා. ඒ වගේම තමයි ඕගොල්ලොන්ට තව කට්ටියගේ මේ ෆාස්ට් ෆුඩ් වරි මොන හරි ඩිලිවර් කරන්න පුළුවන්. ඒතකොට ඕගොල්ලන්ටම කියලා ඩිලිවර් සර්විස් එකකුත් තියෙනවා. ඒ වගේම තමයි ෆාස්ට් ෆුඩ් ෂොප් එකකුත් තියෙනවා. ඊළඟට මම කතා කරන බිස්නස් ඇඩියා ගන්නවා චොකලට් කැෆේ එකක්. ලංකාවේ ගොඩක් අඩි චොකලට් කැෆේස් يعني චොකලට් කැෆේස් තිබ්බත් මූලික මට්ටමේ තමයි තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ අවශ්‍යතාවය බලලා චොකලට් කැෆේ එකක් පටන් ගන්න පුළුවන්. ඔයා ඒ කියන්නේ විවිධ වර්ගයේ චොකලට් ඔයාලට අඩු මුදලකට විකුණන්න පුළුවන්. මේ චොකලට් කැෆේ එකත් ඔයාලට පුළුවන් විවිධ ප්‍රයිස් යටතේ මේක වෙන් කරලා විකුණන්න. ඒ වගේම තමයි ඔන්ලයින් ඔයාලට මේ චොකලට් කැෆේ එක පටන් ගන්නත් පුළුවන්. තව එකක් තමයි මේ චොකලට් කැෆේ එක පටන් ගන්නකොට ඕගොල්ලන්ට පුළුවන් ඒකට සුදුසුණු තැනක් බලලා පටන් ගන්න. උදාහරණයක් වශයෙන් කිව්වොත් එහෙම කට්ටි ගැවස වැඩිපුර ගැවසෙන තැනක් බලලා ඕගොල්ලන්ට පුළුවන් සමහර දෙක තුනක් තියලා මේ චොකලට් කැෆේ එක පටන් ගන්න. ඊළඟ මම කතා කරනවා ෆිට්නස් ප්‍රෝග්‍රෑම් කෝස් එකක් පටන් ගන්න පුළුවන්. මේ ඕගොල්ලෝ බලලා ෆිට්නස් ප්‍රෝග්‍රෑම් කියන්නේ ජිම් එකක් නේද? ජිම් එකක් වශයෙන් පටන් ගන්න පුළුවන් මේ ෆිට්නස් ප්‍රෝග්‍රෑම් කෝස් එක. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ ෆිට්නස් පිළිබඳ දැනුමක් තියෙනවා. ඔයාලට පිළිබඳ උදාහරණයක් ඔයාලට සෞඛ්‍ය පිළිබඳ හොඳ දැනුමක් තියෙනවා. ඔයාලට ඒගොල්ලන්ට අවශ්‍ය এডুকেෂන් නොලෙජ් එක දෙන්න පුළුවන්. ඒ කියන්නේ ශාරීරික නිවැරදිව පවත්වා ගන්න කොහොමද කියලා ඔයාලට අවශ්‍ය දැනුම දෙන්න පුළුවන්. එහෙම පටන් ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක ඔන්ලයින් කරගෙන ඉස්සල් කිව්ව බිස්නස් ඐඩියාස් ටික වගේම ඔයාලගේ ඇප් එකක් හරි වෙබ්සයිට් එකක් හරි ලික්ස් කරලා ඔයාලට පුළුවන් මේක ඔයාලගේ මේ ෆිට්නස් ප්‍රෝග්‍රෑම් එක ඔන්ලයින් ඔයාලට පවත්වා ගන්න පුළුවන්. මේකත් අර ඉස්සෙල්ල කිව්ව ඒවට වඩා ගොඩක් අඩු මුදලකින් පටන් ගන්න ඉක්මනට සක්සස් වෙන්න පුළුවන් බිස්නස් ඐඩියා එකක්. මොකද ලංකාවේ ගොඩක් දෙනෙක් ෆිට්නස් ප්‍රෝග්‍රෑම් මේ විදිහට කවුරුත් කරගෙන යන්නේ ගොඩක් අඩුයි. ඔයාලට පුළුවන් නම් මේ බිස්නස් ඐඩියා එකෙන් පටන්ගෙන ඉස්සරහට කරගෙන යන්න. ඊළඟට මම කතා කරන්නේ ඔයාලට පුළුවන් වන් ප්‍රොඩක්ට් රෙස්ටුරන්ට් එකක් පටන් ගන්න. ඔයා බලන්න මේ රෙස්ටුරන්ට් එකක් කිව්වම රෙස්ටුරන්ට් එක කරත් අර කිව්වට වඩා ගොඩක් කොස්ට් එකක් යනවා. නෑ මෙතන රෙස්ටුරන්ට් එකක් කියලා කියන්නේ මම ඔයාලට පුළුවන් එක ජා එක කියන්නේ මොනවා හරි එක වර්ගයක් තියෙන රෙස්ටුරන්ට් එකක් පටන් ගන්න. පොඩියට පටන් ගන්න පුළුවන් මේ රෙස්ටුරන්ට් එකත්. අපි උදාහරණයක් වශයෙන් ගත්තොත් මේක කොෆි ෂොප් එකක් පටන් ගන්නවා කියලා. ඔයාලට නම් මේ කොෆි ෂොප් එකේ විවිධ ෆ්ලේවර්ස් හැටියට තියෙන කොෆිස් වලට අලෙවි කරන්න පුළුවන්. ඒ කාලයක් යනකොට එතකොට ඔයාලගේ කොෆි ෂොප් එක නිකන් ප්‍රසිද්ධ වෙනවා. මෙතන තමයි අපිට අවශ්‍ය කරන ඕනම වර්ගයේ කොෆිස් තියෙන කියලා. එතකොට කස්ටමර්ස්ලා නිකන් ඔයාලගේ ෂොප් එකට එනවා කොෆිස් ගන්න. ඒකයි කියන්නේ මේ වන් ප්‍රොඩක්ට් රෙස්ටුරන්ට් එකේ තියෙන වැදගත්කම. ගොඩක් ප්‍රොඩක්ට් තියෙන රෙස්ටුරන්ට් වලට වඩා ඔයාලා එක ප්‍රොඩක්ට් එකක් දිගටම කරගෙන යනවා නම් ඒ දේ පිළිබඳ ගොඩක් ජනප්‍රිය වෙලා ඔයගොල්ලෝගේ බිස්නස් එකත් ඉක්මනට සක්සස් වෙනවා. ඊළඟට මම කතා කරන්න ගන්න බිස්නස් ඐඩියා එක තමයි ඉම්ප්‍රූවමන්ට් සර්විස්. හෝම් ඉම්ප්‍රූවමන්ට් සර්විස් කියලා කියන්නේ ඔයාලට පුළුවන් ඒ කියන්නේ ඕගොල්ලොන්ගේ යටතේ සේවකයන් කීපයක් බඳවාගෙන ඔයාලට ඒ කියන්නේ ඔෆිස් වල ඒ කියන්නේ නිවෙස් වල වගේ තියෙන ක්ලීනින් සර්විස් අවශ්‍යතාවය සපුරා ගන්න පුළුවන්. ඔයාලට වෙනදි මම මේකේ ටොපික් එක දාගෙන යට හැන්ඩිමෑන් සර්විස් කියලා කියන්නේ හෝම් ඉම්ප්‍රූවමන්ට් ඇන් හැන්ඩිමෑන් සර්විස් කියලා. හැන්ඩිමෑන් සර්විස් කියලා කියන්නේ ඕගොල්ලෝ මේ අනිත් මේ කට්ටිය කරන විදිහටම මේ ක්ලීනින් සර්විස් එක කරගෙන යන්න එපා. ඕගොල්ලෝ යටතේ ඉන්න සේවකයන්ට හොඳ සේවක කියන්නේ අවශ්‍යතාවය ඒගොල්ලොම සේවක අවශ්‍යතාව සපුරන්න. එතකොට ඔය කියන්නේ උදාහරණයක් කිව්වොත් එම ඔයගොල්ලෝ සේවකයන්ට වෙනම ටූල් කිට් එකක් දෙන්න. ඒ වගේම දැන් ඒගොල්ලන්ට මේ අවශ්‍ය ගැළපෙන පරිදි ඇඳුම් කට්ටල ලබා දෙන්න. ඒ වගේ තමයි ඒගොල්ලෝ ට්‍රාන්ස්පෝර්ට්
අවශ්‍යතාවය සපුරා ගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ ඒ කියන්නේ කස්ටමර්ස් ලුණක් බලනවා. මේගොල්ලෝ ගාවින සේවකයන් ගොඩක් පිරිසිදුයි. ඒ වගේම තමයි හරි සිද්ධා කියලා. එතකොට ඔයගොල්ලෝගේ බිස්නස් එක පිළිබඳ කස්ටමර් ගේ තියෙන විශ්වාසය වැඩි වෙනවා. එතකොට නිකම්ම ඔයගොල්ලෝගේ බිස්නස් එක සක්සස් වෙනවා. මේක අනිවාර්යෙන් පටන් ගන්නකොට අර දැන් පවතින තත්ත්වයේ දීලා පටන් ගන්න එපා. පොඩ්ඩක් වෙනස් කළා අර වන් කිව්වා වගේ. ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ සේවකයන් ගැන වැඩිපුර හිතලා මේක පටන් ගන්න. ඔයාලට එතකොට මේක ඉක්මනින් සක්සස් කර ගන්න පුළුවන් බිස්නස් ඇඩියක් වෙයි. අනිත් එක තමයි ඔයාලට පුළුවන් කාර් වොෂ් එකක් පටන් ගන්න. හැබැයි කාර් වොෂ් එකක් පටන් ගන්නවා අනිවාර්යයෙන්ම ලොකු ඉඩකඩක් තියෙන්න ඕන ඔයගොල්ලන්ට. ඒ කියන්නේ ලොකු භූමියක් ඒ වගේ තමයි වතුර පාසුවක්. ඒ ටික තියෙනවා නම් තමයි කාර් වොෂ් එකක් කරන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේ කාර් වොෂ් එක ඉතාලම පොඩියට පටන් ගන්න පුළුවන්. ඊළඟට මේකත් ඔයාලට අර අනිත් බිස්නස් වගේම ඉක්මනට දියුණු කර ගන්න පුළුවන්. මේකේ ඔයාලට පිරිවැයක් කියලා යන්නේ වතුර විතරයි. වතුරයි කරන්ට් එක විතරයි යන්නේ. මේ වගේ අඩු පිරිවැයකින් පටන්ගෙන ඉක්මනින් සක්සස් වෙන්න පුළුවන් බිස්නස් ඇඩියා එක තමයි කාවොෂ් කියලා කියන්නේ. අන්තිමට මම කතා කරන්න ගත්තේ බිස්නස් ඇඩියා එක තමයි චිල්ඩ්‍රන් এডুকেෂන් ප්‍රෝග්‍රෑම්. මම කතා කරාර බිස්නස් ඇඩියාස් 9ටම වඩා මේ බිස්නස් ඇඩියා වෙනස්. මොකද මේ චිල්ඩ්‍රන් এডুকেෂන් ප්‍රෝග්‍රෑම් එක ඔගොල්ලෝ දැනුමක් නැතුව, ඒ කියන්නේ මේ බිස්නස් එක පිළිබඳ දැනුමක් නැතුව ඔගොල්ලෝ මේ බිස්නස් එකට යන්න එපා. මොකද මේක ඕගොල්ලෝ වැඩ කරන්නේ පොඩි ඈත් එක්ක ඉඳලා. එහෙම වුණොත් එහෙම ඒක ගොඩක් පාඩුවක් වෙනවා. ඔයගොල්ලන්ට මේ පිළිබඳ දැනුමක් තියෙනවා නම්, උදාහරණ කෙනෙක් උදව්ව ටීචර් කෙනෙක් නම් ඔයාලට ගොඩක් හොඳයි මේ බිස්නස් එක පැත්තට වහිනේ. එතකොට ඔයගොල්ලෝ එහෙම ඔයගොල්ලන්ට දැනුමක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ චිල්ඩ්‍රන් এডুকেෂන් ප්‍රෝග්‍රෑම් කියන එක පටන් ගන්න. ඔයාලට ඒක මූලික වශයෙන් කරන්න තියෙන්නේ ඒගොල්ලන්ට පොඩි ප්‍රෝග්‍රෑම් ටිකක් දීලා වැඩේ පටන් ගන්න තියෙන්නේ. අවශ්‍ය අධ්‍යාපන කටයුතු ටික පමණයි ඔයගොල්ලෝගෙන් එතකොට ගන්න. ඔයාලට එහෙම මූලික වශයෙන් මේකත් මේ චිල්ඩ්‍රන් এডুকেෂන් ප්‍රෝග්‍රෑම් එක කියන පටන්ගෙන ඔයාලට ඒකත් සක්සස් කරගෙන යන්න පුළුවන්. හැබැයි මේක ඉතින් ඉස්සෙල්ලා කිව්වා වගේ ආයෙත් මම කියනවා මේක ඔයගොල්ලන්ට දැනුමක් නැතුව මේ බිස්නස් එකට බහින්න යන්න එපා. ඒ කියන්නේ සාර්ථක වේද නැද්ද කියලා බලන්න මේ බිස්නස් එකට බහින්න එපා. හරි. අද කතා කරපු බිස්නස් 10 තමයි ඔය ටික. මම හිතනවා ඔයගොල්ලන්ට පොඩි අයිඩියාක් එන්නේ නැති. ඒ කියන්නේ ඔයගොල්ලන්ටත් මේ බිස්නස් 10 න් එකක් කරනවා කියලා පොඩි අයිඩියාක් එන්නේ නැති කියලා මම හිතනවා බිස්නස් 10 ගැන. බිස්නස් 10 හොඳ නැත්නම් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි වීඩියෝ එක ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. SLGD YouTube channel subscribe කරන්න. තවත් මේ වගේ බිස්නස් අයිඩියාස් ඒ වගේ තමයි e-money videos ගැන ගොඩක් videos ටික හැදෙනවා. අපි තවත් අලුත් video එකක් හමු වෙනවා. සුබ දවසක්.